අපි සහ යුද හමුදා කඳවුර විද්‍යාඥ භාරකරු චරිත මේ වැඩසටහන උද්‍යාන භාර බුත්තල සිට කතරගම දක්වා යාල ජාතික වනෝද්‍යානය මැදින් දිවෙන මාර්ගය ශ්‍රී ලංකාවේ මාර්ග පද්ධති අතරින් අතිශයින්ම සුන්දර වූ මාර්ගයකි. මෙම මාර්ගය අවට සංචාරකයින් විසින් අවිධිමත් ලෙස කසල බැහැර කිරීම නිසා විශාල පරිසර හානියක් සිදුවෙමින් පැවති අතර එම බැහැර කරන ලද කසල ඉවත් කිරීමේ වැඩසටහනක් පසුගියදා පැවැත්වුණා. මෙම මාර්ගය සහිත ප්‍රදේශය තුළ ශ්‍රී ලංකාවට ආවේණික මෙන්ම වඳ වී යාමේ තර්ජනයට ලක් වී ඇති වන සතුන් රැසක්ම ජීවත් වන අතර මෙම කැළි කසල බැහැර කිරීම නිසා එම වන සතුන්ගේ ජීවිතවලටද දැඩි බලපෑමක් එල්ල කර තිබුණා. වනජීවී නිලධාරීන්ගේ මැදිහත්වීම මත මෙම පරිසර පද්ධතිය බුත්තල ප්‍රදේශයේ රාජ්‍ය ආයතන සහ පෞද්ගලික ආයතන එක්ව පසුගියදා මෙලෙස පිරිසිදු කිරීමට ලක් කළ අතර මින් අනතුරුව හෝ මෙම මාර්ගයේ භාවිතා කිරීමේදී වන සතුන්ට ආහාර නොදීම, මෙම ප්‍රදේශයට කැළිකසල බැහැර කිරීම ආදී වැරදි සිදු නොකරන ලෙසටයි වනජීවී නිලධාරීන් ජනතාවගෙන් ඉල්ලීමක් කර සිටින්නේ. ඔව්. පැම්පර්ස් වගයක් තියෙනවා.